අද අපි ඉගෙන ගමු බ්ලෙන්ඩර් එකක් රිපෙයාර් කරගන්න විදිය. මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ බ්ලෙන්ඩර් එකක් තමයි මට අද මේ රිපෙයාර් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බලමු ඉස්සරහට ගිහිල්ලා මොකද වෙලා තියෙන්නේ කියලා මේ බ්ලෙන්ඩර් එකට. වැඩි කතා බහ නැතුව අපි වැඩේට බහිමු. අපි බලමු මේ බ්ලෙන්ඩර් එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. බ්ලෙන්ඩර් එකට පවර් දුන්නත් පවර් එනවද කියලා බලාගන්න ඉන්ඩිකේටරයක් මේකේ නැහැ. බල්බයක් මේකේ නැහැ. අපි බලමු අතින් මෝටරේ කර කැරකෙනවද කියලා. කැරකෙන්නේ නැහැ. මේක ගොඩක් සුපිරියටම තද වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෝටරේ හිර වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි මේ බ්ලෙන්ඩර් එක මට ගෙනත් දීලා තියෙන්නේ. මේකේ ඕවර්ලෝඩ් ස්විච් එකක් තියෙනවද දන්නේ නැහැ. තිබ්බොත් නම් හොඳයි. නැත්තම් මෝටරේම දාන්න වෙනවා. මොකද මේ බ්ලෙන්ඩර් එකේ මෝටරේ හිර වෙලානේ තියෙන්නේ. ඉතින් එහෙම හිර වෙලා තියෙනකොට කරන්ට් එකට දුන්න ගමන් ඕවර්ලෝඩ් ස්විච් එකක් තිබ්බොත් ඕවර්ලෝඩ් ස්විච් එක ඕෆ් වෙලා බ්ලෙන්ඩර් එකේ මෝටරේ ආරක්ෂා වෙනවා. ඕවර්ලෝඩ් ස්විච් එක තිබ්බේ නැත්නම් ඉතින් මෝටරේට සෝරි තමයි. ඒ පිළිබඳව මම සරලව කියලා දෙන්නම් වීඩියෝ එකේ ඉස්සරහට. ඉතින් මෙන්න මේ මල මේක ගලව ගත්තොත් තමයි අනිවාර්යයෙන්ම මෝටරේ අපිට ගලව ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගලව ගන්න හැටි මම දැන් කියලා දෙන්නම් ඔයාලට. පැතලේ ස්ක්‍රූප්පුණියනක් අරගෙන මේ විදිහට ඇතුළට ඇතුල් කරලා පොඩ්ඩක් උස්සන්න. හැබැයි එක පැත්තකිනේ වටෙන්ම සමබරව උස්ස ගන්න ඕනේ. නැත්නම් කඩලා යන්න පුළුවන් මේක. මේ විදිහට හැම පැත්තෙන්ම උස්ස ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගැලවිලා එනවා. හරි. මේ තියෙන්නේ මෝටර එකේ කප්ලර් එක. මේකට කියන්නේ කප්ලර් එක කියලා. පේනව නේද? එක එක මෝටර වලට වෙනස් වෙන කප්ලර් තියෙනවා. ඉතින් මේ මෝටරේ ශාෆ්ට් එකට දාලා තියෙන්නේ ශාෆ්ට් එකේ කූරට බස්සන්න පුළුවන් කප්ලර් එකක්. ඒ කියන්නේ ඇතුල් කරන්න පුළුවන් කප්ලර් එකක්. ඉතින් තවත් මේ විදිහේ කප්ලර් තියෙනවා. ඔයාලට මම රූප සටහනකින් පෙන්නනවා. ඔයාලට දැන් මේ රූප සටහනකින් දිස් වෙන්නේ ඇතුලේ ට්‍රේඩ් තියෙන කප්ලර් එකක්. ඉතින් ට්‍රේඩ් තියෙන එකක් මේ විදිහට උස්සලා ගැලෙවුවොත් මොකද වෙන්නේ? ඒ වුණත් කඩලා යනවා නේද? ඉතින් නාන් ඒක පොඩ්ඩක් තේරුම් කරන්න තමයි මම මේ විදිහට ඔයාලට මේ දෙක පොඩ්ඩක් පැහැදිලි කරේ. ඉතින් මේ විදිහට ට්‍රේඩ් තියෙන හම්බුනොත් එහෙම මෝටරේ කැරකෙන පැත්තට නෙමේ කප්ලර් එක ගලවන්න ඕනේ. මෝටරේ කැරකෙන පැත්තට විරුද්ධ පැත්තට තමයි අපි කප්ලර් එක ගලවන්න ඕනේ. ඒ විදිහට තමයි මේක සෙට් කරලා තියෙන්නේ. හරි අපි දැන් බ්ලෙන්ඩර් එක ගලවගමු. මේ තියෙන්නේ. මෙන්න මේ රතු පාට ඔයාලට පේනවා ඇති රතු පාට බට්නයක් වගේ එකක් තියෙනවා මෙතන මේ. පේනව නේද? මෙන්න මේක තමයි ඕවර්ලෝඩ් ස්විච් එක. මේක දාන්නේ මෝටර එකේ ආරක්ෂාව සඳහා. ඉතින් මේ පිළිබඳව පැහැදිලි විස්තරයක් ඉස්සරහට කරනවා. වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න ඒ පිළිබඳව ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් මෝටර එකේ ඇන හතරක් තියෙනවා. ඒ ටික ගලව ගමු අපි දැන්. හරි ඔන්න ඇන හතර ගලව ගත්තා. ඔන්න මෝටරේ පිටිපස්ස කව එකත් ගලව ගත්තා. පේනව නේද? ඇතුලේ තියෙන වයස් අනම්මනම් සියලුම දේවල් මේ මෝටරේ හිර වෙන්න තියෙන කව එකත් ගලව ගන්න වෙයි වගේ. නැත්තම් බැවුලකුත් නැහැ. වයර් ටික ගලව ගත්තා නම් පන්න ගන්නත් පුළුවන්. කොකටත් ඒ කව එකත් මම ගලවගෙන ඉන්නම්. හරි. ඒකත් ඔන්න ගලව ගත්තා. දැන් මම ගලව ගන්නවා ඕවර්ලෝඩ් ස්විච් එක. මෙතන නම් මේ නිකන් ලොක් එකක් තියෙන ඇන මොකුත් නැහැ. ලොක් එක පන්නපු ගමන් ඕවර්ලෝඩ් ස්විච් එක අපිට ගලවලා ඉවත් කරගන්න පුළුවන්. හරි. ඔන්න ඕවර්ලෝඩ් ස්විච් එකත් ගලව ගත්තා. ඊට පස්සේ අපිට පිටුපස කව එක ගලවලා අයින් කරලා දාන්නම පුළුවන්. දැන් තියෙන්නේ මෙතන වයර්ස් ටික ගලව ගන්න. මොකද අපිට මෝටරේ ගලව ගන්න බෑ. ඒක නිසා සිලෙක්ටර් ස්විච් එකෙන් වයර් ටික ගලව ගන්න ඕනේ. වයර් ක්ලිප් එක තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් පහසුයි අපිට ඒ ටික ගලව ගන්න. ඉතින් මේක තමයි සිලෙක්ටර් ස්විච් එක. පේනව නේද? ඒකෙන් තමයි ස්පීඩ් එක 1 2 3 ස්පීඩ් තියෙනවා. ඒවා ස්පීඩ් සිලෙක්ට් කරගන්න එකේ. හරි. අපි දැන් සිලෙක්ටර් ස්විච් එකෙන් වයර් ටික පන්න ගමු. නැත්තම් මෝටරේ ගලව ගන්න බෑනේ. සිලෙක්ටර් ස්විච් එකෙන් වයර් ටික ගලව ගන්න ඕනේ. ඉතින් වයර් ගලව ගන්න කලින් ඔයගොල්ලෝ ෆොටෝ එකක් හරි ගහගෙන තියාගන්න අමතක වෙනවා නම් නැත්තම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වයර් ක්ලිප් නිකම්ම ඇද්දට එන්නේ නැහැ. මේකේ පොඩි ලොක් එකක් තියෙනවා. ඒක ලොක් එක ගලව ගන්න පොඩි ක්‍රමයක් තියෙනවා. මගේ වීඩියෝ සම්පූර්ණම කලින් දාපු වීඩියෝ සම්පූර්ණම බලලා තියෙනවා නම් ඔයගොල්ලන්ට මේක සුළු දෙයක්. මම ඒ වගේත් කියලා දීලා තියෙනවා. මම මේකෙත් කියලා දෙන්නම් ඒ පිළිබඳව. ඉතින් මේ ක්ලිප් එකේ චූටි ලොක් එකක් තියෙනවා. ඔයාලට පේනව ඇති කියලා හිතනවා. ක්ලිප් එක මැද පොඩි රවුමක් එක්ක පොඩි ලොක් එකක් තියෙනවා. මෙන්න මේ මැද සිදුරක් තියෙනවා. ඒකෙන් පොඩි කොක්කක් වැටෙනවා. පස්සට අදින්න බැරි වෙන්න. මේ තියෙන්නේ. මේ වගේ නම් තියෙන අනිත් පැත්තට. ඒකේ උස්සපුවාම මොකෙන් හරි 60 කට්ටෙන් හරි උස්සපුවාම අපිට පහසුවෙන් මේ වයර් ක්ලිප් එක ගලව ගන්න පුළුවන්. මම ගලවගෙනම පෙන්නන්නම්කෝ. එතකොට ඔයාලට ගොඩක් පැහැදිලි වෙයි. පොඩි වැඩක් තියෙන්නේ මේ විදිහට 60 කට්ටක් අරගෙන ඒ රවුම හරි පිටිපස්ස පැත්තෙන් හරි උස්ස ගන්න ඕනේ. දැන් මම මෙතන කරන්නේ පිටිපස්සේ අර ලොක් එකෙන් උස්සනවා. එතකොටත් ගලව ගන්න පුළුවන් මේ විදිහට මේ.
ඔයාලට පැහැදිලිව පේනවා ඇති කියලා හිතනවා. ඉතින් පොඩි වැඩක් තියෙන්නේ මේ ටික ගලව ගන්න. පේනව නේද? පහසුයි ඒ විදිහට වැඩේ කරගත්තොත්. හරි ඉතින් ඒ විදිහට මම ඕවර්ලෝඩ් ස්විච් එකත් ගලව ගත්තා. සිලෙක්ටර් ස්විච් එකේ වයර් ටිකත් ගලව ගත්තා. දැන් ඔන්න මෝටරේ හිර වෙන්න තියෙන කප් එකත් ගලවලා ඉවත් කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට මෝටර එක නිකම්ම උස්සලා ගන්න තමා තියෙන්නේ. නේ පේනව නේද? ගොඩක් පහසුයි ඒක ගලව ගන්න. හරි. මේක තමයි බ්ලෙන්ඩර් එකේ මෝටර එක. ඉතින් මේ මෝටර එක ගොඩක් හිර වෙලා තියෙනවා. මෝටර එක හිර වෙලා තියෙන්නේ ෂාෆ්ට් එකයි. මෝටර එකේ ෂාෆ්ට් එකයි බුෂ් එකයි අතර ගොඩක් මලකඩ බැඳිලා තියෙනවා. ඉතින් එහෙම වෙන්නේ මේ බ්ලෙන්ඩර් එක පාවිච්චි කරලා වතුර පිටින් ඔහෙ තියලා යනවා. ඊට පස්සේ ආයේ සතියකින් විතර ගත්තාම බුෂ් එකයි ෂාෆ්ට් එකයි අතර ගොඩක් මලකඩ කනවා. ඊට පස්සේ මෝටරේ හිර වෙනවා. ගොඩක් අය මේ ජෝගුව තියන්නේ වතුර පිටින්. වතුර පිටින් තිබ්බ ගමන් ඒකේ තියෙන වතුර ටික කප්ලර් එකට යටින් ඇතුළට යනවා. ඊට පස්සේ ඉතින් අපිට පිහින්නත් බෑ. අපිට පේන්නෙත් නෑනේ. ඊට පස්සේ ඉතින් ටික දවසක් තිබ්බම මලකඩ කනවා. මේ පේනව නේද? ෂාෆ්ට් එකයි බුෂ් එකයි හොඳට මලකඩ කාලා තියෙනවා. ආය අතින්වත් කරකන්න බෑ. මේ මෝටරේ පළු දෙක වෙන් කරලා ගලව ගන්න වෙනවා අපිට සුද්ධ කරගන්න. මොකද ෂාෆ්ට් එකෙන් මලකඩ කාලානේ. ඒක අනිවාර්යයෙන්ම සුද්ධ කරගන්න ඕනේ. නැත්තම් වැඩක් නෑ. මෙන්න මෙතන ඇණයක් තියෙනවා. ඒ වගේම මෙතනත් ඇණයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ දෙක ගලව ගත්තාම මෝටරේ අපිට ගලව ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ රබර් බුෂ් තියෙනවා. ඒවා අනිවාර්යයෙන්ම තියන්න ඕනේ. ඒවා නැති කරගන්න එපා. ඒවා තියෙන්නේ මෝටරේ කම්පනය උරා ගන්න. කම්පනය නැති කරගන්න. මොකද මෝටරේ ගොඩක් වේගෙන් කැරකෙනවනේ. මෝටරේ ගලව ගන්න අපිට 8 යතුරක් අවශ්‍ය වෙනවා. මේ තියෙන 8 යතුරෙන් තමයි ගලව ගන්න වෙන්නේ. මොකද අඬුවෙන් එහෙම ගලව ගන්න බෑ. එහෙම වුණොත් පොට යන්නත් පුළුවන් මේකේ. අනික ගොඩක් තද කරලා තියෙන මේ ඇන දෙක. ඉතින් ඒක නිසා අපිට යතුරක් අවශ්‍යයි මේ ඇන දෙක ගලව ගන්න. මේ ගලවනකොට ඔයාලට ඇනවල එහෙම වොෂර් එහෙම තියෙනවා. ස්ප්‍රින් වොෂර්ස් අනම්මනම් තියෙනවා. ඉතින් ඒවා ඒ විදිහටම තියාගන්න. නැවත හයි කරනකොට කෑලි වැඩි වෙයි නැත්නම් වැඩි වුණොත් අවුල ඒ විදිහටම මෝටරේ කෑලි සවි කරන්න ඕනේ. නැත්නම් මෝටරේ හරියට කැරකෙන්නේ නැතුව යනවා. හරි දැන් ඔන්න ඇන දෙක ගලවගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට මෝටරේ පළු දෙක ගලවලා වෙන් කරගන්න. ඔන්න ආමිචර් එකයි උඩ කව එකයි ඔන්න ගලවලා ගත්තා. ඒ වගේම කෝර් එක තියෙනවා වයින්ඩින් තට්ටුව. ඒ වගේම බ්‍රෂ් දෙක සම්බන්ධ වෙන කොටස අනම්මනම් ඒ ටික තියෙන එක කොටසක. වෙන මේ කොටස තමයි ගොඩක් හිර වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ ෂාෆ්ට් එකේ යටම වෙන්න මේ පේනව නේද? යකඩ බෝලයක් තියෙනවා. මේක වැටෙනවා. මේක නැති වෙයි. මේකේ මේ මෝටරේ උඩ කව එක අනිවාර්යයෙන්ම ගලව ගන්න ඕනේ. එතන තමයි අපිට සුද්ධ කරගන්න තියෙන්නේ. පේනව නේද? ගොඩක් හිර වෙලා තියෙන්නේ. මේක ස්මූත්ව කැරකෙන්න ඕනේ. මම ඔයාලට සුද්ධ කරලා පෙන්නන්නම්කෝ. එතකොට හොඳට කැරකෙනවා. දැන් මෙතන මේ මලකඩ කාලා ගොඩක් හිර වෙලා තියෙන්නේ. මේක අපි ගලවගමු. මේ ගලවගෙන හොඳට වැලි කඩදාසියකින් සුද්ධ කරගෙන ඔයිල් පාරක් ගැහුවා නම් සුපිරියටම කැරකෙනවා. ආයේ කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. හරි අපි දැන් මේ උඩ කව එක ගලවගෙන ඉමුකෝ. ගලවගෙන ඉඳලා බලමු ෂාෆ්ට් එක ගෙවිලාද බුෂ් එක ගෙවිලාද මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මේ උඩ ෆෑන් එක මෙන්න මේ විදිහට සෙට් කරගන්න ඕනේ. නැත්නම් අපිට ගලව ගන්න බෑ. එතන ඇනේ තව්ව පොඩ්ඩක් එළියට තියෙන නිසා. ඔන්න ෆෑන් ආමිචර් එකයි උඩ කව එකයි ගලවගෙන වෙන් කරගත්තා. මේ තියෙන්නේ මෝටරේ ආමිචර් එක. ඉතින් මේ මැද තියෙන කූර තමා මෝටරේ ෂාෆ්ට් එක කියන්නේ. මෙතෙන්ට එක බුෂ් එක සම්බන්ධ වෙනවා. අනිත් බුෂ් එක මෙතෙන්ට සම්බන්ධ වෙනවා. ඉතින් මේ දෙපැත්ත ගෙවීමකට ලක් වෙලා තිබ්බොත්, ඒ කියන්නේ ෂාෆ්ට් එකේ කූර ගෙවීමකට ලක් වෙලා තිබ්බොත් අනිවාර්යයෙන්ම මෝටරේ ආමිචර් එක මාරු කරන්න වෙනවා. ෂාෆ්ට් එක ගෙවිලාද කියලා අපිට හොයාගන්න පුළුවන්. බුෂ් දෙක සම්බන්ධ වෙන තැන තියෙනවනේ. බුෂ් දෙක සම්බන්ධ වෙන තැන පොඩ්ඩක් ඇඟිල්ලෙන් අල්ලද්දි කට්ටයක් වගේ දැනෙනවා නම් ෂාෆ්ට් එක ගෙවිලා එහෙනම් අනිවාර්යයෙන්ම ආමිචර් එක මාරු කරන්න වෙනවා. මේක තමයි බ්ලෙන්ඩර් මෝටර එකේ ෆීල්ඩ් වයින්ඩින් එක. ඉතින් වයින්ඩින් තට්ටු දෙකක් තියෙනවා මේකේ. ඔයාලට පේනවා ඉතින් මේකේ වයර් ගොඩක් තියෙනවා. ඉතින් ඒවා තියෙන්නේ ස්පීඩ් වයර්. ඒ කියන්නේ ස්පීඩ් තුනක් තියෙනවානේ. ස්පීඩ් තුනේ වයර් ටිකයි කොමන් වයර් එක තමයි තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා බ්‍රෂ් දෙක මෝටරේ ආමිචර් එකට සප්ලයි දෙන බ්‍රෂ් දෙක. කාබන් බ්‍රෂ් දෙකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ බ්‍රෂ් දෙක හොඳයි හොඳට තියෙනවා. මෙතන ක්ලිප් එකක් තියෙනවා. ඉතින් මේ ක්ලිප් එක පන්නලා තමයි බ්‍රෂ් දෙක අපි එළියට ගන්න ඕනේ. බ්‍රෂ් දෙක ගෙවිලා නම් ඒ ක්ලිප් දෙක ගලවලා අයින් කරලා බ්‍රෂ් දෙක එළියට අරගෙන අලුත් බ්‍රෂ් දෙකක් අපිට දාගන්න පුළුවන්. මේ බ්‍රෂ් දෙක පිළිබඳව අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ කියන්නේ එදිනෙදා පාවිච්චි කරනවා නම් මේ බ්ලෙන්ඩර් එකක් අනිවාර්යයෙන්ම මේ බ්‍රෂ්
ඉක්මනට ගෙවීමකට ලක් වෙනවා. ඉතින් මේ බ්ලෙන්ඩර් එක ගොඩක් පාවිච්චි කරන්නේ නැහැ වගේ. ඉතින් මේකේ බ්‍රෂ් දෙක හොඳට තියෙනවා. ඒක නිසා බ්‍රෂ් මාරු කරන්න ඕනේ නැහැ. මම ඔයාලට පෙන්නන්නම් මේ බ්‍රෂ් ගෙවුනාම මොකද වෙන්නේ කියලා. මේ තියෙන්නේ මම කලින් රිපෙයාර් කරපු බ්ලෙන්ඩර් එකක්. ඉතින් මේකේ බ්ලෙන්ඩර් එකේ වෙලා තිබ්බේ බ්‍රෂ් ගෙවිලා. මේ තියෙන්නේ. ඔන්න බ්‍රෂ් ගෙවුනාම වෙන දේ. මේක නැති වෙන්නම ගෙවිලාම යනවා. ඊට පස්සේ මේකේ අර ස්පීන් එක සම්බන්ධ කරලා තියෙනවනේ. ස්පීන් එක සම්බන්ධ කරලා තියෙන කොටස මතු වෙනවා. කියන්නේ ගෙවිලා මතු වෙනවා. ඔයාලට පේන්නේ නැති මේකේ මතු වෙලා තියෙනවා. ඊට පස්සේ ඒ යකඩ කෑල්ල ආමිචර් එකේ කමියුටේටර් එකේ ගෑවෙනවා. ඊට පස්සේ අනිවාර්යෙන්ම ආමිචර් එකේ කමියුටේටර් එක සවුත්තු වෙනවා. මේ විදිහට වෙනකොට ගොඩක් දුරට දැන් මේ ඔයගොල්ලෝ බ්ලෙන්ඩර් මෝටර් එක පාවිච්චි කරනවා නම් බ්ලෙන්ඩර් මෝටර් එක පාවිච්චි කරනකොට ගොඩක් ගින්දර පිට වෙනවා පේනවා නම් මෝටර් එකකින්. ඉතින් අනිවාර්යෙන්ම බ්‍රෂ් දෙක බලන්න ඕනේ. ඉතින් බ්‍රෂ් දෙක ගෙවුනහම තමයි ගොඩක් දුරට ගින්දර පිට වෙන්නේ මෝටර් එකේ. බ්ලෙන්ඩර් එකේ කමියුටේටර් එක කියන්නේ මෙන්න මේ තඹ පතුරු තියෙන කොටස. ඉතින් ඔයාලට පේනවා ඇති. ඒක නිකන් සීරිලා වගේ ගිහිලා තියෙනවා උඩ කොටස. ඉතින් මේ විදිහට වෙලා තියෙන්නේ මේ බ්‍රෂ් දෙක ගෙවිලා මං කියවනේ අර ස්පීන් එක සම්බන්ධ කරලා තියෙන කොටස ගෙවුනහම බ්‍රෂ් එක ගෙවුනහම මේක ඇතිල්ලෙනවා කියලා. ඉතින් එහෙම ඇතිලිලා තමයි මේ විදිහට මේ කමියුටේටර් එකේ තඹ පතුරු කැපිලා ගිහිලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක් දුරට හැරිලා තිබෙන්නේ නැති නිසා කියන්නේ ගොඩක් හැරිලා තිබෙන්නේ නැති නිසා මේක මට පාවිච්චිට ගන්න පුළුවන් වුණා. මේක රිපෙයාර් කරලා දෙන්න පුළුවන් වුණා. ඉතින් මේ තව ටිකක් පාවිච්චි කරන මේ ආමිචර් එක සවුත් වෙලාම යනවා. ඉතින් මේකේ මේ බ්ලෙන්ඩර් එක නැවතුන නිසා මට ගෙනත් දුන්නා වෙලාවට. නැත්තම් තව ටිකක් පාවිච්චි කරා මේ විදිහට දිගටම ආමිචර් එක සවුත් වෙලා යනවා. එතකොට ආමිචර් එක අපිට මාරු කරන්න වෙනවා ලොකු ගාණක් දීලා. ඉතින් මේ විදිහට වුණාම ආමිචර් එක අනිවාර්යෙන්ම සුද්ධ කරගන්න ඕනේ. සුද්ධ කරගන්න අපි P2000 වගේ සිනිඳු වැලි තියෙන වැලි කඩදාසියකින්. ඉතින් සුද්ධ කරගත්තට පස්සේ තමයි මේ තියෙන්නේ. ඉතින් මේක කපනකොට එකම දිශාවකට කපන්න ඕනේ. ඔන්න ඉතින් බ්‍රෂ් දෙක ගෙවුනාම වෙන වැඩෙත් මම ඔයාලට පෙන්වනවා. ඉතින් දැන් අපි අපේ බ්ලෙන්ඩර් එක රිපෙයාර් කරන්න යමු. බ්ලෙන්ඩර් එකේ බ්‍රෂ් දෙක සම්බන්ධ වෙන කොටස මේ විදිහට අපිට ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ඒකේ තමයි තියෙන්නේ අපේ අනිත් බුෂ් එක. ඒ කියන්නේ මෝටරේ ෂාෆ්ට් එකට සම්බන්ධ වෙන අනිත් බුෂ් එක තියෙන්නේ ඒ කොටසේ. අපි බලමු මේ බුෂ් එක සවුත් වෙලාද කියලා. මෙහෙම ආමිචර් එක දැම්මට පස්සේ මෙහෙම දෙපැත්තට ගොඩක් පැද්දෙනවා නම් ඒ බුෂ් එක අනිවාර්යයෙන්ම මාරු කරන්න ඕනේ. මේකේ අවුලක් නැහැ. මේ හොඳට කැරකෙනවා මේ. පේනව නේද? කිසි කේසයක් නැහැ යට බුෂ් එකේ. උඩ බුෂ් එක තමයි මේ ෂාෆ්ට් එක අතර පොඩ්ඩක් මලකඩ කාලා හිර වෙලා තිබ්බේ. ඉතින් මේක අපි දැන් සුද්ධ කරගමු. ෂාෆ්ට් එකේ උඩ කොටස වලට පේනවානේ ගොඩක් මලකඩ කාලා තියෙනවා. ඉතින් මේ බුෂ් එක සම්බන්ධ වෙන තැන තමයි ගොඩක් මලකඩ කාලා තියෙන්නේ. පේනව නේද? ඉතින් එතන අපි වැලි කඩදාසියකින් සුද්ධ කරගමු. හරි. ගොඩක් දුරට දැන් සුද්ධ කරගත්තා. ඉතින් ඊට පස්සේ ගොඩක් තව ටිකක් සිනිඳු කරගන්න P2000 වගේ සිනිඳු වැලි තියෙන වැලි කඩදාසියකින් මේ ටික තව ටිකක් ෂාෆ්ට් එක සුද්ධ කරගන්න ඕනේ. හරි. ඔන්න ඉතින් ෂාෆ්ට් එකේ උඩ කොටස මලකඩ කාලා තිබ්බ ටික හොඳින් සුද්ධ කරගත්තා. ඔයාලට පේනව නේද? දැන් නම් සුදු පාටට තියෙනවා. කියන්නේ දැන් මලකඩ නැහැ හොඳට සුද්ධ කරගත්තා මම. ඒ ටික ඉවරයි. මේ මෝටරේ කමියුටේටර් එකත් මම මේ විදිහට සුද්ධ කරගන්නවා. මේ තඹ පතුරු P2000 වැලි කඩදාසියෙන් තමයි කපා ගන්න ඕනේ. එකම දිශාවට කපන්න. ඒ කියන්නේ එකම දිශාවට සූර ගන්න දැන්. ඉතින් මේ විදිහට සුද්ධ කරගත්තාම මේ පේනවනේ හොඳට තඹ පාට වෙන්නම සුද්ධ වෙනවා. හරි. කමියුටේටර් එක සුද්ධ කරගත්තට පස්සේ තව පුංචි වැඩක් තියෙනවා. මොකද්ද? ඔයාලට පේනවා ඇති මේ තඹ පතුරු අතරින් පොඩි කාණුවක් වගේ දිගට තියෙනවා පල්ලට හැම එකේම තියෙනවා. ඒ තඹ පතුරු වලට සම්බන්ධතාවය නැති වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. කියන්නේ එකකට එකක් සම්බන්ධ නැහැ. ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒවට කාබන් කුඩු පිරෙනවා. ඉතින් එහෙම පිරුණාම මොකද වෙන්නේ? පිරුණාම තඹ පතුරු අතර කනෙක්ෂන් එකක් හැදෙනවා. එතකොට ඒ තඹ පතුරු දෙක අතර ෂෝට් වීමක් වෙනවා. එතකොට මෝටරේ වයිනින් කියන්නේ ආමිචර් එක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැතුව යන්න පුළුවන්. ආමිචර් එක දෝෂ සහිත වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වෙන්න පුළුවන් ඒ විදිහට වුණොත්. ඉතින් ඒක අපි සුද්ධ කරගන්න ඕනේ. ඒ ඇතුලේ තියෙන කාණුවේ තියෙන කාබන් කුඩු අයින් කරගන්න ඕනේ. ඒකට මම 60 කට පාවිච්චි කරනවා මේ විදිහට.
වෙන්න මේ විදිහට හැම කානුවක්ම සුද්ධ කරගන්න ඕනේ. පේනවනේ? හැම කානුවක්ම මේ විදිහට සුද්ධ කරගන්න ඕනේ. ඒ කාබන් ගොඩු අයින් වෙනකන්. පරිස්සමට කරන්න තම පතුරු ඩැමේජ් වෙන්නත් පුළුවන්. ඒක නිසා හරියට කානුවෙන්ම ඉදිරියට අයින් කරලා දාන්න කාබන් කුඩු ටික. හරි. දැන් ඉතින් අපේ ආමිචර් එකේ වැඩ කොටස අවසන්. සාෆ්ට් එකත් සුද්ධ කරගත්තා. ඒ වගේම කමියුටේටර් එකත් සුද්ධ කරගත්තා. ආමිචර් එකේ ආයෙ කරන්න කිසිම දෙයක් නැහැ අපිට. ඉතින් මෝටරේ සම්බන්ධ වෙන කවරින් දෙක තියෙනවනේ. ඉතින් මේ කවරින් දෙකේ දෙපැත්තේ බුෂ් දෙක තියෙනවා. බුෂ් දෙක මං කීවා චෙක් කරගන්න විදිය බුෂ් දෙක ආමිචර් එක දාලා දෙපැත්තට පැද්දෙනවා නම් ගොඩක් දුරට බුෂ් දෙක මාරු කරගන්න වෙනවා. ඉතින් මේකේ මාරු කර ගැනීමට අවශ්‍යතාවයක් නැහැ. ඒක හොඳට තියෙන නිසා. ඉතින් ඔයාලට පේනවා ඇති බුෂ් දෙක දෙපැත්තෙන්. ඒ කියන්නේ දැන් ඔයාලට පේනවා ඇති බුෂ් දෙක වටේට පොඩි පංච් කෑල්ලක් තියෙනවා. ඉතින් මේ පංච් කෑල්ල තියෙන්නේ අපිට ඔයිල් දාගන්න. ඒ කියන්නේ මේකට ඔයිල් දෙනවා. ඉතින් ඔයිල් ටික ඉවර වෙලා තමයි මේකේ තියෙන්නේ. මේක ඔයිල් දාගන්න ඕනේ පෙඟ වෙන්නම. ඉතින් ඔයාලට පේනවා ඇති කව දෙකේම බුෂ් දෙකට දෙපැත්තෙන් බුෂ් එක වටේට පංච් කෑලි දෙකක් තියෙනවා. ඉතින් මේ පංච් කෑලි දෙකේ අනිවාර්යයෙන්ම ඔයිල් තියෙන්න ඕනේ. ඒ කියන්නේ බුෂ් එක වටේට අනිවාර්යයෙන්ම ඔයිල් හැම වෙලාවෙම තියෙන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් තමයි බුෂ් එකයි සාෆ්ට් එක අතර ඉක්මනින් මලකඩ කන්නේ. හරි අපි දැන් ඔයිල් දාගමු බුෂ් දෙකටම. ඉතින් මේ තියෙන්නේ හිර වෙලා තිබ්බ කව එකේ බුෂ් එක. ඒ කියන්නේ උඩ පැත්තනේ මේකේ කප්ලර් එක පැත්තනේ හිර වෙලා තිබ්බේ. ඉතින් මේ පැත්තේ බුෂ් එක තමයි මේ තියෙන්නේ. ආමිචර් එක අපි සුද්ධ කරගත්තා. ඒ කියන්නේ ආමිචර් එකේ සාෆ්ට් එක හොඳින් වැලි කඩදාසියකින් මැදගත්තා. ඉතින් ඒතකොට මලකඩ තිබ්බේවා ගියා. බුෂ් එක හෙලවෙන්නෙත් නෑ ආමිචර් එක. පේනව නේද? එහෙම ලොකුවට හෙලවීමක් නෑ දෙපැත්තට. ඉතින් ඒක නිසා අපිට මේ බුෂ් එක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම අවුලක් නෑ. ඔය පැද්දෙන්නේ කරන්නේ නෑ මුකුත්ම අවුලක් නෑ. දැන් හොඳට කැරගෙනවා. පේනව නේද? ඉස්සරෝම අපි බලනකොට කරකවන්නවත් බෑ. හිර වෙලා තිබ්බ හොඳටම. දැන් බලන්න මේ සුද්ධ කරගත්තට පස්සේ මේකට ඔයිල් ටිකක් දාගත්තා නම් තවත් වඩාත් හොඳින් කැරගෙනවා. ඉතින් ඒක නිසා අපි දැන් බුෂ් දෙකටම ඔයිල් දාගමු. මම කලිනුත් කිව්වා ඔයිල් දාන්න ඕනේ මෙන්න මේ දෙපැත්තේ තියෙන පංච් එකට. ඒක හොඳට ඔයිල් කරගන්න ඕනේ. ඉතින් වාහන වලින් අයින් කරන ඔයිල් උනත් කමක් නැහැ, අලුත් ඔයිල් උනත් කමක් නැහැ. හරි. ඔන්න මම ඔයිල් දාගන්නවා. පේනව නේද? හොඳට මේ විදිහට දාගන්න ඕනේ ඔයිල්. හරි දැන් මේකට නම් ඔයිල් ඇති හොඳටම වැටිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. අපි අනික් කව එකට දාගමු දැන්. අනික් කව එකේ බුෂ් එකේ පංච් එකට ඔන්න ඒකටත් මම මේ විදිහට දාගන්නවා. ඔයගොල්ලෝ වාහන වලින් අයින් කරලා තියෙන ඔයිල්, ඒ කියන්නේ වාහනයකින් අයින් කරපු ඔයිල් පාවිච්චි කරනවා නම් මේ පොඩ්ඩක් ඒකේ තියෙනවනේ යකඩ කුඩු එහෙම ඒවා යටට මිදෙනකන් ඉඳලා පාවිච්චි කරන්න. හරි ඉතින් ඔන්න ඔයිල් වැඩෙත් ඉවරයි. දැන් තියෙන්නේ අපිට මෝටර් එක නැවත සවි කරගන්න. මේක තමයි බ්ලෙන්ඩර් එකේ ෆීල්ඩ් වයිඩින් එක. ඒ කියන්නේ දෙපැත්තේ වයිඩින් තට්ටු දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකෙන් තමයි ස්පීඩ් කන්ට්‍රෝල් වයර්ස් එලියට දීලා තියෙන්නේ. ඔයාලට පේනවනේ. ඉතින් මේ වීඩියෝ ගොඩක් දිග්ගැසෙන නිසා මම ඒ පිළිබඳව ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. ඒක මම වෙනත් වීඩියෝ එකකින් අරන් එන්නම්. බ්ලෙන්ඩර් එකේ කොටස් පිළිබඳව සම්පූර්ණ වීඩියෝ එකක්. ඉතින් අපි දැන් මෝටර් එක ඉක්මනට සෙට් කරගමු. මෝටර් එක ගලවද්දී ඔයාලට හම්බෙන්නේ නැති ආමිචර් එකේ දෙපැත්තේ සාෆ්ට් එකට වොෂර්ස් දාලා තියෙනවා. ඒවා අනිවාර්යයෙන්ම මෝටර් එක නැවත සවි කරනකොට දාන්න මතක තබා ගන්න. මොකද ඒවා දැම්මේ නැත්තම් මෙතන මේ යකඩ බෝලෙකුත් තියෙනවා. ඒකත් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. මං කතා කර හිටියේ වොෂර් පිළිබඳව. ඉතින් මේ වොෂර් අනිවාර්යයෙන්ම දැම්මේ නැත්තම් මෝටර් එක නිවැරදිව කැරකෙන්නේ නැහැ. ඒ කියන්නේ හරියට බුෂ් දෙකට හේතු වෙලා මෝටර් එක කැරකෙන්නේ නැහැ. මොකද මේක හයි ස්පීඩ් මෝටර් එකක්. ගොඩක් වේගයෙන් කැරකෙනවා මේ මෝටර් එක. ඉතින් එතකොට උඩ පහළ යන්න බලනවා මේ වොෂර්ස් නැත්තම්. ඒ වගේම කමියුටේටර් එකට කාබන් බ්‍රෂ් වලට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ වගේ උඩ පහළ යනවා නම් ආමිචර් එක. ඉතින් එතකොට ඔයාලා පැහැදිලි වෙනවා ඇති ඒ දෙපැත්තේ වොෂර් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා කියලා. හරි මම මෙතනින් මෝටරේ කොටස් සෙට් කරන එක අවසන් කරන්නම්. මොකද ඔයාලට මේ වීඩියෝ එක කියන්නේ මුලදිත්
මෝටරේ ගලවන කොටස් තියෙනවනේ. ඉතින් මේ විදිහටම තමයි මේක සෙට් කරගන්න තියෙන්නේ. ඒක නිසා ඔයාලට ගැටලුවක් වෙන්නේ මේ පිළිබඳව. වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඒකයි මම මෙතනින් අවසන් කරන්නේ මේ මෝටර එක සෙට් කරන කොටස. ඔන්න ඉතින් මෝටරේ සෙට් කරගෙන ඉවරයි. දැන් බලන්න මේ මෝටරේ හොඳට කැරකෙනවා. හැබැයි මෙතන මේ කාබන් බ්‍රෂ් දෙක දාන්න නැතුව තමයි මම මේ කරකලා බැලුවේ. එතකොට මෝටරේ හොඳට කැරකෙනවා. කාබන් බ්‍රෂ් දෙක දැම්මට පස්සේ පොඩ්ඩක් මෝටරේ ස්ලෝ වෙනවා. මොකද කාබන් බ්‍රෂ් දෙකේ ස්පීඩ් දෙකක් තියෙනවා. ඉතින් මේ ස්පීඩ් දෙකෙන් තමා කම්පියුටරේට කාබන් බ්‍රෂ් දෙක ගෑවෙන්න සලස්වන්නේ. කියන්නේ ස්පීඩ් දෙකෙන් තල්ලු කරනවා කාබන් බ්‍රෂ් දෙක. එතකොට තමා ආමිචර් එකේ කම්පියුටර් එකේ කාබන් බ්‍රෂ් දෙක හොඳට ගෑවේ. මේ කාබන් බ්‍රෂ් දෙක හොඳට හිර වෙන්න ඕනේ. මේ මෙතන කාබන් බ්‍රෂ් දාන සිදුරට හොඳට හිර වෙන්න ඕනේ. මොකද හිර වුණේ නැත්තම් ඒ කියන්නේ ලූස් කනෙක්ෂන් තිබ්බොත් එහෙම ආමිචර් එකේ කම්පියුටර් එකේ මෝටරේ කැරකෙනකොට ලොකු ගින්දරක් පිට වෙනවා. ඉතින් එහෙම පිට වෙන්න හොඳ නැහැ. ආමිචර් එකට හොඳ නැහැ. ආමිචර් එකේ කම්පියුටර් එක පිච්චෙනවා. දැන් කාබන් බ්‍රෂ් දෙක දාලානේ තියෙන්නේ. ඔන්න බලන්නකෝ. මෝටර එක චුට්ටක් ස්ලෝ වෙලා තියෙනවා. ඉතින් මේක ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට තමයි තියෙන්නේ කාබන් බ්‍රෂ් දෙක දාන්නට පස්සේ. ඔන්න ඉතින් මෝටර එක මම ඇතුලෙන් තියාගත්තා. ඉතින් දැන් තියෙන්නේ අපිට සිලෙක්ටර් ස්විච් එකට වයර් ටික සෙට් කරගන්න. ඉතින් මම මේ වයර් ටික සෙට් කරන විදිහ පොඩ්ඩක් ඔයාලට පෙන්නන්නම්. කාට හරි බැරි වුණොත් කියලා මේ විදිහට තමයි වයර් ටික සෙට් කරගන්නේ. මේ බ්ලෙන්ඩර් මෝටර එකේ මේ වගේ කියන්නේ හැම එකේම ඉතින් ගොඩක් දුරට එකම විදිහට තමයි එන්නේ. මොකද බ්ලෙන්ඩර් වල බ්‍රෑන්ඩ් වෙනස් වුණාට මෝටරේ සාමාන්‍යයෙන් එකම විදිහ තමයි තියෙන්නේ. ඉතින් මේක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ වයර් සෙට් කරනකොට. හරි. අපිට තියෙන දැන් කළු පාට වයර් එක. ඒ කියන්නේ කොමන් වයර් එක මෝටර එකේ. ඒකයි. ඒ වගේම මේ මෙතන සිලෙක්ටර් ස්විච් එකට එනවනේ. තව වයර් එකක්. අන්න ඒකයි සෙට් කරගන්න තමයි තියෙන්නේ. ඒ වගේම පවර් කේබල් එකකින් එනවා අර්ත් වයර් එක. ඒක අනිවාර්යයෙන්ම සෙට් කරන්න ඕනේ මෝටර එකේ අර්ත් එක සවි කරන්න තියෙන තැනට. පවර් කේබල් එකකින් එන රතු පාට වයර් එක. ඒ කියන්නේ ලයිව් වයර් එක. කරන්ට් එක එන වයර් එක සිලෙක්ටර් ස්විච් එකේ එක පින් එකකට පළවෙනි පින් එකට සම්බන්ධ කරගන්න. මෙන්න මේ විදිහට. ඉතින් ගලවපු විදිහට තමයි මම මේ සෙට් කරන්නේ. දැන් තියෙන්නේ අන්තිම වැඩේ. ඕවර්ලෝඩ් ස්විච් එක සෙට් කරගන්න. ඉතින් මේක තමයි ඕවර්ලෝඩ් ස්විච් එක ඇම්පියර් 2.2ක ඕවර්ලෝඩ් ස්විච් එකක් වලට පේනවා ඇති සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ඕවර්ලෝඩ් ස්විච් එකේ හින්දා තමයි මේ බ්ලෙන්ඩර් එක මේ බ්ලෙන්ඩර් මෝටරේ ආරක්ෂා වෙලා තියෙන්නේ. ඉතින් මේ බ්ලෙන්ඩර් මෝටරේ ඔයාලා දැක්කන ඉස්සරම ගන් ගේනකොට හිර වෙලා තමයි තිබ්බේ. ඉතින් හිර වෙලා තියෙනකොට පවර් දීලා ඔන් කරොත් එහෙම මේ ඕවර්ලෝඩ් ස්විච් එක යනවා. ඕවර්ලෝඩ් ස්විච් එක ඕෆ් වෙනවා. පිච්චෙන්නේ නැහැ, ඕෆ් වෙනවා. ඉතින් දැන් මේක ඕෆ් වෙලා තිබ්බේ. දැන් මේක ඔන් වුණා මගේ අතින්. මේක ඔබපුවාම ඔන් වෙනවා. ආය හයි ඇම්පියර් එකක් ගියොත් එහෙම මේ රතු පාට කෑල්ල ඉස්සරහට එනවා. ඉතින් මේක ඔයාලා ගෙදරදී ඔයගොල්ලෝගේ බ්ලෙන්ඩර් එහෙම වැඩ කරන්නේ නැතුව තියනවා නම් මේ කෑල්ල බලන්න සමහරට මේක ගිහිල්ලා වෙන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් මේ බ්ලෙන්ඩර් එකට දරා ගන්න බැරි වෙන තරමේ දෙයක් ඔයගොල්ලෝ මේකේ අඹරනවා නම් සාමාන්‍යයෙන් මේ ඕවර්ලෝඩ් ස්විච් එක ඕෆ් වෙනවා. මොකද හයි ඇම්පියර් එකක් ගන්න ඕනේ බ්ලෙන්ඩර් එකට අමාරු නම්, ඒ කියන්නේ අඹරන්න අමාරු නම්, ඒ කියන්නේ තද මොන හරි දෙයක් අඹරනවා නම් මේ ඕවර්ලෝඩ් ස්විච් එක අනිවාර්යෙන් ඕෆ් වෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවලදී ඔයාලට මේක ඔබලා නැවත බ්ලෙන්ඩර් එක ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙමයි බ්ලෙන්ඩර් එක මේ ඕවර්ලෝඩ් ස්විච් එක චෙක් කරගන්නේ. බ්‍රෂර් මූඩ් එකට දානවා මල්ටිමීටරේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට බ්‍රෂර් එක වදිනවා නම් දැන් ඔයාලට ඇහෙන්නේ නැතුව ඇති බ්‍රෂර් එක වදිනවා. පේනවනේ මල්ටිමීටරේ 0 වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට බ්‍රෂර් එක වදිනවා නම් මේකේ කනෙක්ෂන් එක තියෙනවා. ඉතින් සාමාන්‍ය MCB එකක් වගේ තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ. හයි ඇම්පියර් එකක් ගියොත් එහෙම මේක හරහා මේක ඕෆ් වෙනවා. ඉතින් දැන් මේ ඕවර්ලෝඩ් ස්විච් එක හොඳටම හොඳයි. පාවිච්චි ගන්න පුළුවන් තත්ත්වයේ තියෙනවා. ඉතින් ඒක නිසා මම මේ ඕවර්ලෝඩ් ස්විච් එක නැවත මේ බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩර් එකේ රිපෙයාර් එක අවසන් කරනවා. ඔන්න ඉතින් බ්ලෙන්ඩර් එකේ සියලුම කොටස් සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් ඔයාලට මම මේ බ්ලෙන්ඩර් එකට සප්ලයි දීලා පෙන්නන්නම් බ්ලෙන්ඩර් එක වැඩ කරන විදිය. ඔන්න සප්ලයි දුන්නා බ්ලෙන්ඩර් එකට. දැන් ඔන්න සිලෙක්ටර් ස්විච් එක ඔන් කරනවා මම.